ෂෙරිල් ඩෙකර් විවාහ වෙලා ටික කාලයක් යනතුරු දකින්න ලැබුණේ නැහැ. නමුත් ඇව දැන් නිර්මාණ ඔස්සේ දකින්න ලැබෙනවා. බොහෝ දෙනෙක් කියන්නේ ෂෙරිල් රුවන්ගේ පුංචි කූඩුවක් දැන් විසිරිලා කියලයි. කොහොම නමුත් එහි ඇත්ත නැත්ත ගැන වගේම ඔවුන්ගේ අලුත් තොරතුරු ගැන ෂෙරිල් පුවත්පතකට කියලා තිබේ මේ විදියටයි. ෂෙරිල්ට රංගන ජීවිතයේ සීමා තියෙනවද? මම රංගන ශිල්පිනියක්, ඒ නිසා මම අභියෝගවලට ආසයි. මට නිර්මාණයක් ලැබුණම මට කරන්න පුළුවන් නම් ඒ දේ කරනවා. රුවන් ෂෙරිල්ගේ රංගන ජීවිතයට සීමා දාන්නේ නැද්ද? නැහැ, අපි දෙන්නා කලාව ඇතුලේ වුණත් කරන්නේ වෘත්තීන් දෙකක්. එයා එයාගේ වෘත්තීයේ දේවල් තෝරගෙන කරනවා, මම මගේ දේවල් තෝරගෙන කරනවා. එයා මටවත් මම එයාටවත් සීමා දාගන්න අපි පොඩි ළමයි නෙමෙයිනේ. ෂෙරිල් ඉරහඳයට චිත්‍රපටයේ පස්සේ චිත්‍රපටයක දැක්කේ නැහැ. කොතනද වැරදුනේ? මම ශේෂ්ත්‍රයට ආවේ බෙනට් රත්නායක මහත්මයාගේ ඉරහඳයට චිත්‍රපටයෙන්. මම හිතන විදියට කිසිම වැරදීමක් නැහැ. මම ගොඩාක් ආස සිනමාවට. ඒත් මට වැඩිපුරම ලැබෙන්නේ ටෙලි නාට්‍ය. ඉදිරියේදී සිනමාවටත් අවස්ථා ලැබේ කියලා විශ්වාසයෙන් මම ඉන්නවා. ෂෙරිල් රුවන්ගේ මියුසික් වීඩියෝ වල වැඩිපුර දකින්න ලැබෙනවා. ෂෙරිල් සැමියාගේ නිර්මාණවල පෙනී සිටින්න වැඩිපුර කැමතිද? රුවන්ගේ මියුසික් වීඩියෝ 6ක වගේ තමයි මම හිටියේ. පසුගිය කාලේ අපි කරමු නාරි හැඟුම් මියුසික් වීඩියෝවත් ගොඩක් ජනප්‍රිය වුණා. මම එයාගේ හැම මියුසික් වීඩියෝවම ඉන්නේ නැහැ. මට හිතට වැදුනොත් තමයි රුවන් කතා කළත් ඒවට සම්බන්ධ වෙන්නේ. මම කැමති නැත්නම් මම එයාට කෙලින්ම කියනවා. ෂෙරිල්ව රුවන්ගේ වැඩවලට සම්බන්ධ කරගන්නවා ඇත්තේ පහසුව නිසා වෙන්නේ නැතිද? මම හිතන්නේ මම ලස්සන නිසා වෙන්නේ නැති. ඒක එයත් කියනවා. එයාගේ යාළුවොත් එයාට කියනවා ඇති මාව ගන්න කියලා. කොහොම වුණත් මට හිතට වැදුනේ නැත්නම් මං එයාට බෑ කියලා කියනවා. එහෙම කියපු අවස්ථා වුණත් තියෙනවා. ෂෙරිල් මාධ්‍යවලටත් නිතරම පේන්නේ නැහැ. ෂෙරිල් මාධ්‍යවලින් වහන් වෙලා හිටියා කියලා සමහරුන්ට හිතෙන්න පුළුවන්. එහෙම නැහැ. මම මාධ්‍යවලින් වහන් වෙලා ඉන්නේ නැහැ. මම ඕන දෙයක් කෙලින් කතා කරනවා. ඒ නිසා මට හංගන්න උවමනා නැහැ. හැමදේට මුහුණ දාගන්න මන් ආසත් නෑ. පාඩුවේ පැත්තකට වෙලා ඉන්න තමයි මම කැමති. මට වෙලාව තිබ්බොත් තමයි මාධ්‍ය වැඩසටහන් වලට උනා සම්බන්ධ වෙන්නේ. සමහර ශෙලෙන්ගේ රුවන්ගේ ජීවිතේට එක එක චරිත සහතික දෙන්න පටන් අරගෙන තිනවා. අපිට චරිත සහතික දෙන අයට තමයි මුලින්ම චරිත සහතික දෙන්න ඕනේ. තමන්ගේ ජීවිතවලට කුණු තියාගෙන අනෙක් අයගේ ජීවිතවල කුණු අවසන් වෙනවා. අපිට විතරක් නෙවෙයි, දැන් හැමෝටම එක එක මිනිස්සුන් චරිත සහතික දෙනවා. ඒක හරි වැරදි දැන් බලන්න. චන්දිමාල්ගේ බර්ත්ඩේ පාටි එක මිනිස්සු විවේචනය කළා. ඒක එයාගේ සල්ලි වලින් එයාගේ සතුටට කළ දෙයක්. එතනට ගියපු අය තමයි කොහොමද හැසිරෙන්න ඕනේ කියලා දැනගන්න ඕනේ. කාටවත් අපහාස කරන එක හරි වැරදි. ෂෙරිල්ගේ රුවන්ගේ විවාහ ජීවිතය ගැන එක එක කතා පැතිරෙද්දී දුකක් නැද්ද? දුකක් නැහැ. හැබැයි කලකිරීමක් තියෙනවා. ඇයි මෙහෙම කියන්නේ කියලා. හොඳට ඉන්නකොටත් කතා හදනවා. කවුරු හරි විවාහ වෙලා ඉඳලා ඩිවෝස් වුණත් ඒක එයාලගේ කැමැත්ත, එයාලගේ අයිතිය. අනෙක් අයට එයාගේ ජීවිත ගැන වැඩක් නැහැ. ඔය වැඩක් නැති මිනිස්සු තමයි අපිට ඉරිෂ්‍යාවට කතා කියන්නේ. අපි ඒ අයට වෛර කරන්න හොඳ නැහැ. ඒ අයට අනුකම්පා කරන්න ඕනේ. ෂෙරිල් කියන්නේ ඇඳුම් පැළඳුම් ගැන හැසිරීම ගැන වැඩිපුර හිතන කෙනෙක්ද? මෙහෙමයි, මම ෆැෂන් කරන්න කැමති. මම ගිය අවුරුද්දේ මගේ උපන්දිනයට ඇඳ ඇඳුම ගැනත් සමහර අය දේවල් කියලා තිබ්බා. මගේ සල්ලි වලින් මං කැමති ඇඳුමක් ඇන්දේ. අපි බාගෙට පේන විදියට ඇඳලා හැසිරෙන විදිය දැනගන්න ඕනේ. කොටට ඇඳට ගණිකාවක් වෙන්නේ නැහැ. හැබැයි අපි ඇඳුම ඇඳගෙන ගිහින් තැනක හැසිරෙන විදිය දැනගන්න ඕනේ. මම ෆැෂන් කළාට ඒවා ඇඳගෙන නාඩගමක් වෙන්නේ නැහැ. දැන් ෂෙරිල් දිගටම රංගන කටයුතු වල දකින්න ලැබෙයිද? මම කලාවට ආදරෙයි. කලාවට සම්බන්ධ වෙන්න හැමෝටම අවස්ථාව ලැබෙන්නේ නැහැ. මේක දෙවියන්ගෙන් ලැබුණු දෑග්ගක්. ඒ නිසා රංගන කටයුතු දිගටම කරගෙන යනවා. ඒ කියන්නේ ආයෙත් කලා කටයුතු වලින් නිහඬ වෙන එකක් නැහැ නේද? නිහඬතාවයෙන් ප්‍රතිඵල ගන්න පුළුවන්. හදිසි වුණොත් ප්‍රතිඵල ගන්න බැහැ. ඒ නිසා හෙමින් ගමනක් යනවා. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවතම වීඩියෝ නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.